කාරණා හතරක් ඉෂ්ට කරන්න පුළුවන් නම් බොහෝ තුවාල හොඳ කරගන්න පුළුවන්. පළවෙනි කාරණාව වෛද්‍යවරයාගේ දෙයක්. ඔහු නිවැරදිව තුවාලයට බෙහෙත් දැමිය යුතුයි. තුවාලය තේරුම් අරගෙන තුවාලයට ගැළපෙන බෙහෙත් දමලා තුවාලය සුදුසු ආකාරයට සැරහුමක් යොදා වසා දැමිය යුතුයි. දෙවැනි කාරණාව තුවාලය සඳහා අවශ්‍ය ඖෂධ නියම කිරීමත් වෛද්‍යවරයා විසින් කළ යුතුයි. එයත් අනවශ්‍ය බෙහෙත් නියම නොකිරීමත් අවශ්‍ය බෙහෙත් නියමිත මාත්‍රාවට නියම කිරීමත් මගින් වෛද්‍යවරයා විසින් සිදු කළ යුතුයි. තුන්වෙනි කාරණාව රෝගියා සඳහා උපදෙස් දීම. මෙයත් වෛද්‍යවරයා විසින් සිදු කළ යුතු දෙයක්. මෙහිදී කෑම බීම පිළිබඳව, ප්‍රවේශම පිළිබඳව උපදෙස් වෛද්‍යවරයා විසින් රෝගියාට දිය යුතුයි. මේ මුල් කාරණා තුනම රෝගියා සඳහා වෛද්‍යවරයා විසින් ඉටු කළ යුතු කාරණා තුනක්. මින් එකක් හෝ නිසි ආකාරයෙන් ඉෂ්ට කරන්න බැරි වුණොත් වෛද්‍යවරයාට තුවාලය සුව වීම ප්‍රමාද වෙනවා.